twice in turns. රූබික් සම්බන්ධව ගොඩක් අය දන්නේ නැති දෙයක් ගැන අද කතා කරන්න කියලා හිතුවා. ගොඩක් රූබික්ස් වීඩියෝ වල මේ ස්ක්‍රීන් එකේ පේනවා වගේ නිකන් ඉංග්‍රීසි අකුරු ගොඩක් තියෙන කෝඩ් වගේක් දැකලා ඇති ඔයාලා. ඒත් මොනවද කියලා හරියටම දන්නේ නැතුව ඇති. අද කතා කරන්න යන්නේ ඇත්තටම මේ ඉංග්‍රීසි අකුරු මොනවද කියලා. ඇත්තටම මේ ඉංග්‍රීසි අකුරු වලින් තියෙන්නේ අපි කියුබ් එක කොහොමද කරපන්න ඕනේ කියන විදිහ. අපි මෙහෙම කියුබ් එක අතට ගත්තාම කැමති පැත්තක් අපේ පැත්තට තියාගන්න ඕනේ. ඒ කියන්නේ අපි කැමති පැත්තක් තමන්ගේ ඉස්සරහට ඉටින්න තියාගන්නවා. එතකොට මම දැන් මේ පෙන්නන ෆේස් එකට කියන්නේ අපර් ෆේස් කියලා. අපර් කියන වචන දිග වැඩි හින්දා අපි ඒක U අකුරෙන් සිම්බලයිස් කරනවා. දැන් මේ පේනවා වගේ අපිට අපර් ෆේස් එක දෙපැත්තකට කරපන්න පුළුවන් නේ. ඒ ටර්න් දෙක වෙන් කරලා හඳුනා ගන්න අපි U එකට පොඩි ඩෑෂ් එකක් දානවා. එතකොට දක්ෂිණාවර්තව කරකවනවා නම් අපි ඒකට U කියලා දානවා. වාමාවර්තව කරකවනවා නම් අපි ඒකට U ඩෑෂ් කියලා දානවා. මේ පෙන්නන්නේ රයිට් ෆේස් එක. රයිට් කියන එක දිග වැඩි හින්දා අපි ඒක කිටි කරලා R අකුර තමයි යූස් කරන්නේ. ඒකත් කලින් වගේම තමයි. දක්ෂිණාවර්ත නම් R, වාමාවර්ත නම් R ඩෑෂ්. මේ පෙන්නන්නේ left face එක. ඒකත් අර විදිහමයි. ඒකට අපි L අකුර තමයි යූස් කරන්නේ. මේ තියෙන්නේ front එක. අපි ඒකට F අකුර තමයි යූස් කරන්නේ. මේ තියෙන්නේ back එක. අපි ඒකට B අකුර තමයි යූස් කරන්නේ. ඒකත් කලින් වගේමයි. දක්ෂිණාවර්ත නම් B, වාමාවර්ත නම් B ඩෑෂ්. එතකොට මේ තියෙන්නේ down face එක. ඒක අපි D අකුරෙන් සිම්බලයිස් කරනවා. මේ ටික තමයි ප්‍රධාන ටර්න්ස් වර්ග ටික. මේ පේනවා වගේ තමයි twists and turns පාවිච්චි වෙන්නේ. සාමාන්‍යයෙන් මේ වගේ එකකට අපි ඇල්ගොරිතම් එකක් කියලා කියනවා. මේක කියුබ් එක හදන්න වගේම කියුබ් එක ෂෆල් කරන්නත් ගන්නවා. දකුණු පැත්තේ කෙරවලේ තියෙන 3x3 රූබික් එකේ අවසාන ඇල්ගොරිතම් එක බලමු අපි ඒක කරලා. right to U right U right dash U dash right dash U dash right dash U right dash. මං හිතනවා ඔයාලට twists and turns ගැන තේරෙන්නේ නැති කියලා. රූබික් සම්බන්ධ සියලු දේ දැනගන්න channel එකත් එක්ක එකතු වෙලා ඉන්න.